ඉතින් කොහොමද ඔයගොල්ලෝ හැමෝටම මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් වෙනද වගේම මම අද ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නවා ස්ටඩි ටිප් එකක්. ඉතින් ස්ටඩි ප්ලෑන් එකක් කියන්නේ මොකක්ද කියලා බලමු. සහ ඒක කොහොමද ඔයගොල්ලෝගේ ජීවිතයට වැදගත් වෙන්නේ කියලා බලමු. සාමාන්‍ය කෙනෙක් ඔයාගේ ජීවිතේ ඔයාට ටාගට්ස් තියෙනවා. මගේ ජීවිතේ මට ටාගට්ස් තියෙනවා. හැබැයි ඔය ටාගට්ස් හැම මිනිසෙක්ටම තියෙනවා. හීන කියන එකත් හැමෝටම තියෙනවා. හැබැයි මොන හීන තිබ්බත් හීන සාර්ථක කරගන්න මිනිස්සු ඒ හීන හැබෑ කරගන්න මිනිස්සු හරිම අඩුයි. ඒකට හේතුව තමයි එක සමීක්ෂණයකින් ඔප්පු වෙලා තියෙනවා, තහවුරු කරලා තියෙනවා මේ ලෝකේ හීන හැමෝටම තිබ්බට ඒ හීන වෙනුවෙන් ඒ කියන්නේ හීන අපි හැබෑ කරගන්න එහෙම නැත්නම් ටාගට් එකකට යන්න අරමුණක් හැබෑ කරගන්න අරමුණක් සාර්ථක කරගන්න අපි ඒ වෙන වැඩ කරන්න ඕන. ඒ වෙන වැඩ කරන්නේ නැතුව අපිට ඒ හීනවත් කිසිම දෙයක් හැබෑ කරන්න බෑ. ඉතින් ඔය හැමෝම අතර අපි තුමු 100ක් ගත්තොත් ඒ 100න් 3 දෙනෙක් වගේ තමයි ඒගොල්ලෝගේ ටාගට්ස් එකේ වැඩ කරන්නේ. ඒකයි සාර්ථක සහ අසාර්ථක මිනිස්සු කියලා කොටස් දෙකක් ඉන්නේ සහ සාර්ථක මිනිස්සු අඩු පිරිසක් වෙලා අසාර්ථක මිනිස්සු වැඩි පිරිසක් වෙලා තියෙනවා. ඉතින් බලමු පාඩම් කරන අංග කෙනෙක් හරි මාළි කෙනෙක් හරි නම් ඕනම කෙනෙක් ඉගෙන ගන්න කෙනෙක්ට මේක හුඟක් වැදගත්. ජීවිතේටත් මේක වැදගත්. ප්ලෑන් එකක් කියන්නේ. ස්ටඩි ප්ලෑන් එකක් ඕගොල්ලන්ට තියාගත්තොත් ඔයාලට ඒ කියන්නේ දැන් අපි සමාජලාවට පාඩම් කරන පොතක් අරගෙන එහෙම නැත්නම් සබ්ජෙක්ට් එකක් තෝරගන්න බැරි ලොකු වෙලාවක් නාස්ති කරනවා. මොකද්ද මම කරන්නේ කියලා. හැබැයි ඔයාලට ප්ලෑන් එකක් තියෙනවා නම් හරි ස්ටඩි ප්ලෑන් එකක් තියෙනවා නම් හරියට ඔයා දන්නවා ඔයා මොකක්ද අද දවසේ කරන්න ඕනේ කියලා. ඒකට ඔයාලට ඒක ගැන හිතන්න එෆර්ට් එකක් ගන්න වැය කරන්න ඕනෙත් නැහැ. ඒ වෙනින් අමතර කාලයක් වැය කරන්න වෙන්නේ නැහැ. ඊළඟ දේ තමයි ඔයාලට ළඟම එක්සෑම් එකක් කරනවා. අපි හිතමු සති දෙකක එක්සෑම් එකක් කරනවා කියලා. එතකොට ස්ටඩි ප්ලෑන් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඔයාගේ වැඩ ටික හරියට කරගන්න. يعني තියෙන අඩු කාලයක් ඇතුළත වැඩි වැඩ ප්‍රමාණයක් කරන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒත් එක්කම අපි කලින් දාපු ටයිම් ටේබල් එකේ වීඩියෝ එකක් මම පල්හන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ටයිම් ටේබල් එකකුයි ස්ටඩි ප්ලෑන් එකකුයි දෙකක් ඔයාලට තියාගන්න පුළුවන් කියන්නේ ඔයාලට ඔයාගේ ටාගට්ස් වලට යන හරිම ලේසියි වගේම හොඟක් හොඳ රිසල්ට් එකක් ගන්න හරිම ලේසියි. ඉතින් අපි බලමු කොහොමද මේ ස්ටඩි ප්ලෑන් එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔන්න මම දැන් කරන්න යන්නේ මේ කමල් කියලා ඔයගොල්ලන්ට එක්සෑම් එක පළක පෙන්නන්න ඕන නිසා මම කමල් කියලා කෙනෙක් හැදුවේ. හරිද? ඉතින් එයාට ගැලපෙන ස්ටඩි ප්ලෑන් එක තමයි මම හදන්න යන්නේ. එතකොට මේකේ හැටියට කමල් අද දැන් ඉන්නේ ඔක්තෝබර් 1 වෙනිදා. මෙන්න මේ දවසේ. එයාට එක්සෑම් එකක් තියෙනවා ඔක්තෝබර් 10 වෙනිදා. එතකොට එයාට දවස් 10යි තියෙන්නේ වැඩ කරන්න. කමල් කියන කෙනා ගවර්න්මන්ට් යුනිවර්සිටි අපි හිතමු එයා කොළඹ මැනේජ්මන්ට් කියලා. එයාට තියෙන්නේ එන්ඩ් එක්සෑම් එකක්. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ ඉස්කෝලේ නායගෙන ටර්ම් ටෙස්ට් වගේ. එයාට තව දවස් 10යි වැඩ තියෙන. එයා ෆුල් ටයිම් ගෙදර ඉන්නේ. මේ දවස් 10ම ඒගොල්ලන්ට හිතමු ස්ටඩි ලීව් දීලා තියෙන්නේ. ඉතින් ඒ ස්ටඩි ලීව් දීලා එයා ගෙදර තමයි ඉන්නේ. එතකොට එයාට කරන්න වැඩ තියෙනවා මෙන්න මෙච්චර. සම්පූර්ණ චැප්ටර්ස් 5ක් තියෙනවා. එයාට රෙකෝඩින්ග්ස් දෙකක් තියෙනවා බලන්න. accounting standard කියලා ටියුට් එකක් තියෙනවා. එයා ඒකත් බලන්න ඕනේ. තව එයා පාස් පේපර්ස් තුනකුත් කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ස්ටඩි ප්ලෑන් එකක් හදද්දී මුලින්ම ඕගොල්ලෝ කරන්න ඕන දෙයක් තමයි මේ විදිහට කොටු ටිකක් ගහගන්න. දැන් මෙයාට නම් තව දවස් 10යිනේ තියෙන්නේ. එතකොට මුලින්ම ඔයා කරන්න මෙන්න මේ දවස් ටික. එතකොට එයා ඉන්නේ ඔක්තෝබර් 1. ඔක්තෝබර් 1. ඊළඟට ඔක්තෝබර් 2, ඔක්තෝබර් 3, ඔක්තෝබර් 4, ඔක්තෝබර් 5, ඔක්තෝබර් 6, ඔක්තෝබර් 7, ඔක්තෝබර් 8, ඔක්තෝබර් 9, ඔක්තෝබර් 10. ඔය විදිහට දවස් ටික දාගන්න.
සාමාන්‍ය ස්ටඩි ප්ලෑන් එකක් මාස් 3ක වගේ කාලයකට හදාගන්න නම් හුඟක් හොඳයි. එහෙම නැත්නම් ඔයාලට එක්සෑම් එක ළඟ නම් ඒත් ඔයාලට යූස් කරන්න පුළුවන්. නැත්නම් මාස් 3න් තුරට ඔයාගේ ස්ටඩි ප්ලෑන් එක අප්ඩේට් කරගන්න පුළුවන්. ඒකට ඔක්තෝබර් 10 කියන්නේ එයාගේ එක්සෑම් ඩේට් එක. මේක සිංහලෙන් හරි දෙමළෙන් හරි ඉංග්‍රීසි වලින් හරි ඔයගොල්ලන්ට කැමති සහ ලේසි විදිහකට හදාගන්න පුළුවන්. එක්සෑම් ඩේට් එක. මේ තියෙන්නේ යාගේ වර්ක් ලෝඩ් එක මේ තියෙන්නේ එයාට තියෙන දවස් ගන්න. ඊළඟට අපි බලමු කොහොමද කමල් වැඩ ටික බෙදා ගන්න ඕනේ කියලා. එයාට තියෙනවා chapters 5. අපි හිතමු එයා දවස් දෙක chapter එක ගානේ බලනවා කියලා. chapter 1, chapter 2, chapter 3, chapter 4, chapter 5. ඊළඟට එයා එනවා එයාගේ රෙකෝඩින්ග්ස් දෙක ඉවර කරන්න. එයා එක රෙකෝඩින් එකක් බලනවා ඔක්තෝබර් 1. ඊළඟ රෙකෝඩින් එක එයා බලනවා ඔක්තෝබර් 4. එතකොට එයාගේ රෙකෝඩින්ග්ස් ටිකත් හරි chapters ටිකත් හරි. ඊළඟට එයාගේ accounting standard tute එක එයා මේ ටික යන්න දීලා බලන්න මෙතන accounting standard tute. මේ දවසක් කරන දවසක් තමයි එයා standard tute එක බලන්නේ. exam එක 10 නිසා එයා 9 වෙනිදා accounting standard tute එක බලනවා. එතකොට ඒකත් හරි. ඊළඟට එයාට පාස් පේපර්ස් 3ක් තියෙනවානේ. මෙයා සම්පූර්ණ වැඩ ටික කරලා පාස් පේපර්ස් කරගෙන හිතාගෙන ඉන්නේ අන්තිම දවස් ටිකේ. මෙතන පාස් පේපර් 3, පාස් පේපර් 2, පාස් පේපර් 1. ඒතර පාස් පේපර්ස් එකත් හරි. හැබැයි මෙයා සාමාන්‍ය එක පාඩමක් එක සැරයක් විතරක් බලුවාම මදිනේ. ඒ නිසා කමල් කරන්නේ chapter 1 එක මේ දවසේ බලලා chapter 1 එකේ summary එකක් ඊළඟ දවසේ බලනවා. ඊළඟ දවසේ මෙයා chapter 1 and 2 summary. ඊළඟට මෙතන chapter 1, 2, 3 summary. ඊළඟට මෙයා මෙතන chapter 1, 2, 3, 4 summaries බලනවා. ඊළඟට මෙයා all chapter summary එකක් මේ දවස් ටිකේ බලනවා. මෙතනත් එයා all chapter summary එකක් summaries බලනවා. ඊළඟට මෙයා මේ දවසෙත් all chapter summary එකක් බලනවා. මේ දවසෙත් all chapter summary එකක් බලනවා. ඒක සමහරට short note එකක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මොන හරි mind map එකක් වෙන්නත් පුළුවන්. ඊට පස්සේ තව මොන හරි වෙන ටෙක්ස්ට් බුක් මොන හරි එයාට ලේසි විදියට එයා හදාගත්ත සමරි එකක්. ඒක ස්ටිකි නෝට්ස් වලින් වෙන්න පුළුවන්, A4 වලින් වෙන්න පුළුවන්, කොහොම හරි. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති දවස් 10ක් ඇතුළත එයාට තිබ්බ වර්ක් ලෝඩ් එක එයා ලස්සනට බෙදාගත්ත විදිය. ඉතින් ඊළඟට තමයි මේ ටික බෙදාගෙන ටයිම් ටේබල් එකක් එක්ක මේ වැඩ ටික ඊළඟට කවර් කර කර ඔයගොල්ලන්ට පුළුවන් ටික් කරන්න. මම නම් සාමාන්‍යයෙන් කරන්නේ තරු අලවනවා. කරන මට තරු ස්ටිකර් කාඩ්ස් වගේක් තියෙනවා. ඒකක මම කරන ඒවා ටික අලවනවා. කෙනෙක් කරන chapter 1 කවර් කරලා තරුවක් අලවනවා. recording 1 එක බලලා තරුවක් කරනවා. ඒ විදිහට එතකොට අපිට කියන්නේ හොඳ විශ්වාසයක් ඇති වෙනවා. විශ්වාසයක් ගොඩනගෙනවා. මම මේ වැඩ ටික කරලා තියෙන්නේ. මම හොඳට මට exam එකට face කරන්න පුළුවන්. හොඳ විශ්වාසයක් ඔයා තුළ ඇති වෙලා ඔයාට සතුටින් exam එක කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් try කරලා බලන්න.
ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට දැන් තේරෙන්න ඇති කොහොමද ඔයගොල්ලන්ට හරියන ස්ටඩි ප්ලෑන් එකක් හදාගන්න කියලා. ඒක උදාහරණයක් කරන්න මම එක්ස්ප්ලেইন කරේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලගේ ජීවිතයේ දේවලුත් ඒකට ඇප්ලයි කරලා ඒක හදාගන්න. ඒක හදාගද්දි පුංචි දෙයක් තියෙනවා. දැන් හිතන්නකෝ ඔයාට එක්සෑම් එකක් ළඟම නැහැ. අනිත් එක ඔයා හුඟ කාලෙකින් වැඩ කරපු නැති කෙනෙක් කියලා. නිකන් ඔහේ ඉඳලා හෝම්වර්ක් විතරක් කරලා ක්ලාස් ස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලා ඔහේ රිලැක්ස් එකේ හිටපු චරිතයක් නම් අනිවාර්යයෙන්ම මුලින් ලොකු වැඩ කන්දරාවක් ඔයාගේ ප්ලෑන් එකකට දාගන්න එපා. අර අඩුවෙන් පටන් අරගෙන අර ආරෝහණ පට්පාටේ අඩුවෙන් පටන් ගන්න ටික වැඩ ගන්න. දැන් අද වැඩ එකක් කරොත් හෙට වැඩ දෙකක් කරනවා. අද පැය දෙකක් පාඩම් කරොත් හෙට පැය හතරක් පාඩම් කරනවා. ඒ විදිහට චුට්ටු වැඩි කරගෙන යන්න. එකපාර ලොකු වර්ක් ලෝඩ් එකක් දුන්නොත් ඒක ඔයාලට එපා වෙනවා සහ දිගට කන්ටිනියු කරගෙන යන්න බැරි වෙනවා. ඒ නිසා ඒ ගැන හිතලා ඔයගොල්ලෝගේ ස්ටඩි ප්ලෑන් එක හදාගන්න. ඊළඟ සතියේ තවත් අලුත් ස්ටඩි ටිප් එකක් අලුත් නෙවෙයි ඇත්තටම තව ස්ටඩි ටිප් එකක් ෂෙයා කරගන්න ඔයගොල්ලෝ හම්බ වෙන එක ඔයගොල්ලෝගේ පාඩම් ටික හොඳට කරගන්න. ඒත් එක්කම අපේ ස්ටඩි ලයිෆ් විත් නිමි YouTube channel එක තාම subscribe කරලා නැත්නම් ඔයගොල්ලෝ පුළුවන් subscribe කරලා join වෙන්න. ඊළඟ සතියේ හම්බ වෙනකොට ඔයගොල්ලෝ හැමෝටම සුබ සෝදාසම්.